හරි මේ විඩියෝ අපි කතා කරමු මේ ඩබල් OPC කියන්නේ ඩබල් OPC කියන්නේ ඔබ්ජෙක්ට් ඔරියන්ටඩ් ප්‍රෝග්‍රෑමින් කියන සබ්ජෙක්ට් එක. ඉතින් මේකෙදී ඊට කලින් අපි මුලින්ම කතා කරමු කොහොමද මේ Java ප්‍රෝග්‍රෑම් එකක් වැඩ කරන්නේ සහ මේකට අපි මුලින්ම කතා කරන්න ඕන දේවල් ටිකක් තියෙනවා. මේ මොනවාද මෙතඩ් කියන්නේ, මොනවාද ක්ලාස් කියන්නේ, මොනවාද මේ වේරියබල්ස් කියන්නේ. මෙන්න මේ දේවල් ටික අපි කතා කරන්න ඕනේ. ඒකම මෙතනින් පස්සේ මොනවාද මේ ඔබ්ජෙක්ට් එකක් කියන්නේ, කොහොමද ඔබ්ජෙක්ට් එකක් හැදෙන්නේ, ඒක RAM එකේ කොහොමද ස්ටැක් ඇන්ඩ් හීප් එකේ මෙන්න මේවා ලියවෙන්නේ කියන ටික අපි මුලින් දැනගන්න ඕනේ. ඊට පස්සේ අපි ඔබ්ජෙක්ට් ඔරියන්ටඩ් ප්‍රෝග්‍රෑම් පැත්තට යමු. හරිද? ඉතින් ඊට කලින් මම මේකේ මුලින්ම කියන්න ඕන ඔයගොන්ට ඩවුන්ලෝඩ් කරගන්න වෙන Apache NetBeans IDE එක. ඉතින් මේක ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. Chrome එකේ ගිහිල්ලා සර්ච් කරා නම් NetBeans කියලා ඔයාලට ගන්න පුළුවන්. හරිද? ඒක මේ ඔයාලට ගන්න වෙනවා මේකේ Java JDK එක ගන්න වෙනවා. එතකොට මේ වීඩියෝ එකේදී මම ඒක කතා කරන්නේ නැහැ. ඒ ගන්න විදිහ ඒක කෙලින්ම ඔයාලට YouTube එකේ සර්ච් කරා නම් මේක පොඩ්ඩක් හොයාගන්න පුළුවන්. හරිද? හරි අපි වැඩේට බහිමු. එතකොට මේකේ ඔයාලට මුලින්ම තියෙනවා ප්‍රොජෙක්ට් එකක් හදාගන්න. අපි ප්‍රොජෙක්ට් එකක් හදාන වැඩේ පටන් ගමු. ඔයාලට ප්‍රොජෙක්ට් එකක් හදාගන්න මෙතන මේ තියෙන අයිකන් එක ක්ලික් කරලා පුළුවන්. එහෙම නැත්නම් රයිට් ක්ලික් කරලා මෙතනින් ගිහිල්ලා new project පුළුවන්. එහෙම නැත්නම් මෙතන file ගිහිල්ලා මෙතනින් new project දෙන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මෙතනදී අලුත් version එකේ මෙන්න මේ විදිහට Java with and කියලා select කරන්න ඕනේ. ඊට පස්සේ Java application පරණ එක නේ කෙලිම Java කියලා ඇති. හරිද? ඊට පස්සේ මේකේ Java with and දීලා මේකේ Java application කියලා කියන එක select කරලා ඊට පස්සේ next දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතෙන්දී ඔයාලට තියෙනවා මේකට නමක් දෙන්න. ඉතින් මම මේකේ නමක් දෙනවා double OPC1 කියලා. ඊට පස්සේ මෙතන create main class එක කියලා එකක් තිබ්බොත් මේක අන්ටික් කරගන්න මේක ටික එක අවශ්‍ය නැහැ. එතකොට මේ ටික මේකට ටික එක දාගන්න. ඊට පස්සේ එක්කම මෙතන browser එක වලට පුළුවන් path එක හදාගන්න. කොහෙටද මේක save වෙන්න ඕන කියන එක. ඉතින් මම මේක මේ විදිහට මම path එක හදාගන්නවා Java project කියන එකටම. ඊට පස්සේ මේක open දෙනවා. හරි මෙන්න මේ විදිහට හදාගෙන තියෙනවා. හරි මම 1 කියලා දාන්න බෑ. ඒ නමින් තියෙන. ඊට පස්සේ මම 2 වගේ කියලා දා ගන්නවා. ඊට පස්සේ මෙතනින් finish කියලා දෙනවා. finish කියලා දුන්නම මෙන්න මේ විදිහට අපේ project එක හැදෙනවා. ඒතකොට මේ තියෙන අපි හදපු project එක. හරිද? ඒතකොට double OPC2 කියන එක. ඊට පස්සේ මේක ඇතුළට ගියාට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් right click කරලා මේ source packages කියන උඩ right click කරලා මෙතනින් new ගියා. new වලට ගිහිල්ලා Java class තියලා ඔයාලට පුළුවන් Java class එකක් හදාගන්න. හරිද? එතකොට ඒ වැඩේදී මෙන්න මේ panel එකක් එනවා මෙතනදී class name වෙනුවට ඔයා දෙන්න A කියලා. ඒ කියන්නේ මෙතන අපිට කැමති නමක් දෙන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය class name එකක් දෙනවා අනිවාර්යෙන් මුල් අකුර capital අකුරෙන් පටන් ගන්න ඒ විදිහට දෙන්න ඕනේ. හරිද? ඒ විදිහට අපි මුලින්ම අපි දෙමු A කින් නමින්. ඉතින් A කින් නමින් දීලා ඊට පස්සේ අපි මේක finish කරනවා. ඒතර මේකෙදී අපිට එනවා Java class එක මෙන්න මේ විදිහට හැදෙනවා. ඒක අපිට class එකක් එක්කම තමයි හැදලා එන්නේ. එතකොට මේකට අපි කියන class එකක් කියලා. මේ තියෙන class එකක්. ඒක මේක ඇතුලේ අපිට හදන්න පුළුවන් method කියලා. බලමු method එක කියන්නේ මොකක්ද කියන එක මේ ටික අපි ඉස්සරහට අපි සම්පූර්ණයෙන් දැනගමු. මේකෙදි අපිට හදන්න පුළුවන් main method එකක් කියලා ගත්තා. අපිට ඒක හදාගන්න public static void main කියලා හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේක ඇතුළට අපි string එකක් ඇතුළත් වෙනවා. string ask කියලා මෙන්න මේ විදිහට දෙන්න ඕනේ. ඒතර මේ තියෙන කෙලිම main method එක. මේක ඉස්සරහට ඔයාලට තේරෙයි. ඒතර මේක ඇතුළේ අපිට දෙන්න පුළුවන් system out එක. ඉතින් මේ විදිහට අපි system.out.println කියලා මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. ඒතර මේ යටි මේ විදිහට සජෙෂන් එහෙම එනවා. ඒක අපිට ඔයාලට ගන්න පුළුවන්. ඒතර කෙලින්ම මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. ඒකම මෙතන ඔයාලට මේක ඇතුළේ ඩබල් රොටේෂන් දීලා අවුට් කරන්න ඕන දේ දෙන්න පුළුවන්. ඉතින් අපි මේකේ hello world වගේ දෙයක් දෙමු. ඊට පස්සේ මෙන්න මේ විදිහට type කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක run කරගන්න right click කරලා මෙතනින් run file දෙන්න. run file දුන්නම මෙන්න මේ පල්ලෙහා මෙන්න මේ විදිහට එනවා output කියලා වෙනම පැනල් එකක් ඇවිල්ලා මෙන්න මෙතන hello world කියලා ලස්සනට මෙන්න මේ විදිහට output වෙනවා. හරිද? ඒතර අපි බලමු මේක නිකන් කොහොමද මේක වැඩ කරන්නේ සහ මේක තේරුම් ගන්න පොඩි ලේසි ක්‍රමයක්. හරිද? එතකොට මම මෙතෙන්දි කියන මේ class එක ඇවිල්ලා නිකන් හරියට නිකන් factory එකක් විදිහට හිතන්න ඕනේ. මේ method එක නිකන් හරියට machine එකක් වගේ. හරි? අපි බලමු මේ කොහොමද ඒක ඒ විදිහට map කරගන්නේ කියලා. ඉතින් මං ගාව තියෙන PowerPoint මේකක්. ඉතින් මම ඒකෙදි පෙන්නන්නම්. හරි. සාමාන්‍ය ෆැක්ටරි එකක් ගත්තොත් ෆැක්ටරි එකේ තියෙනවා ඔයාලා දන්න ඇත්තටම ෆැක්ටරි එකේ මෙන්න මේ වගේ ලොකු හෝල් එකක් තියෙනවා. හෝල් එකක් තියෙනවා නේ. ඒකට මේ හෝල් එක ඇතුලේ මෙන්න මේ වගේ මැෂින් තියෙනවා. මැෂින් එක සාමාන්‍යයෙන් ඇතුලේ මැෂින් තියෙනවා එක එක මැෂින් මේ ලොකු ෆැක්ටරි එකක් නේ. ඒතර ඔන්න ඔය වගේ තමයි ෆැක්ටරි එකක්.
ඒතර මැෂින් එකක් ගත්තොත් මැෂින් එක දාන්න අනිවාර්යයෙන් මොනවා හරි ඇතුළත් වෙන මේ වගේ එක බටයක් තියෙන ඇතුල් වෙන බටයක් තියෙන ඊට පස්සේ මේක ඇතුළේ ප්‍රොසෙස් එකක් කරන ප්‍රොසෙස් එක කියලා මෙන්න මේ විදිහට අවුට්පුට් වෙනවා. හරි එතකොට අපි මොකක් හරි උක් ෆැක්ටරි එකක් ගත්තොත් උක් සීනි ෆැක්ටරි එක සාමාන්‍ය මැෂින් තියෙනවා නම් ඒ මැෂින් එක එක තැනකින් අපි උග්ගස් ඇතුළත් කරන ඇතුළේ ප්‍රොසෙස් එකක් කරනවා ඒකේ වෙන්න ඕන දේ ඊට පස්සේ ඒකෙන් අවුට්පුට් කරන බටේ අපි කෙලින්ම ඒකෙන් සීනි එළියට ගන්නවා. හරිද? ඔන්න වගේ වැඩ තමයි වෙන්නේ. අපි බලමු අපේ Java class එක සහ අපේ හදපු method එක මෙන්න මේකට කොහොමද map කරගන්නේ කියලා. එතකොට මේ තියෙන අපි හදාගත්ත class එක. හරි public class A. ඔය විදිහට A කියලා අපි හදාගත්තේ. ඒතර මේක ඇවිල්ලා නිකන් හරියට දැන් ඔයාලට පේනවා මෙතන බ්‍රැකට් එකක් මෙතනින් ඕපන් කරලා තියෙනවා. මේ හරි යටින්ම ක්ලෝස් කරලා තියෙනවා. මේක නිකන් හරියට අර ෆැක්ටරියේ තියෙන ඉඩ වගේ. මේ තියෙන ඒ ඉඩ මේක හරියට ඔයාලා කෙලින්ම මතක තියාගන්න ඕනේ ෆැක්ටරි එක තියෙන ඉඩ. ඒ කියන්නේ ෆැක්ටරි එකේ තියෙන වහලේ හෝල් එක වටේ තියෙන බිත්තිය අන්න ඒක තමයි මේ තියෙන්නේ. හරි ඔන්න ඔය විදිහට මතක තියාගන්න ඕනේ. ඊට පස්සේ ඊළඟට අපිට තියෙන මෙතඩ් එක. මෙතන මෙතඩ්. ඒ කියන්නේ මෙතඩ් එක ඔයාලා දැන් මතක තියාගන්න ඕනේ මෙතඩ් එක මං කිව්වා මැෂින් එකක් වගේ. හරි මෙතඩ් එක නිකන් මැෂින් එකක් වගේ ඔයාලා මතක තියාගන්න. ඒතර මේකෙත් දැන් ඔයාලට පේනවා මෙතන ඕපන් එකක් සහ ක්ලෝස් එකක් තියෙනවා මේ බ්‍රැකට් දෙකේ. හරිද? ඒතර මේකත් මැෂින් එකේ කව එක වගේ. මැෂින් එක කව එක වගේ හිතන්න ඕනේ. ඒතර මේ තියෙන ඒ කව එක. හරි? ඔන්න ඔය දෙන්න. එතකොට මේකේ මේ තියෙන ටිකත් මම කතා කරන්න මොනවද කියලා. ඊට පස්සේ ඊළඟට දැන් ඔයාලා දන්නවා අතන උග්ගස් කතන්දර මම කිව්වා වගේ මැෂින් එකකට අනිවාර්යයෙන් සීනි හදා ගන්නවා නම් අපි උග්ගස් ඇතුළත් කරනවානේ. ඒතර ඇතුළත් කරනවා නම් අපි ඒකට මොකක් හරි බටයක් තියෙනවානේ. ඒතර මේකේ මෙතඩ් වල තියෙන බටය තමයි මෙන්න මේක. මේ තියෙන ඒක මෙතනින් අපි සාමාන්‍යයෙන් ඇතුළත් කරනවා. හරි මෙන්න මේ වගේ දෙයක් තමයි තියෙන්නේ. එතකොට මේ මෙතන දැනට string args කියලා තියෙන්නේ මේ හරිය දැනට data එකක් ඇතුළට ගන්නවා කියන එක. හරිද? එතකොට ඔන්න ඔය විදිහට තමයි ඒක වෙන්නේ. ඒකම ඔයාලා දන්නවා ඔන්න ඔය විදිහට ගන්නවා. ඒකම ඔයාලා දන්නවා අතන මැෂින් එකක් ගත්තොත් මැෂින් එකේ output කරන බටයක් තියෙනවා. ඒතර output කරන බටේ වගේ තමයි මේ method එකේ මෙන්න මේ void කියලා තියෙන තැන. හැබැයි මේක දැනට වහලා තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට වහලා. ඒ කියන්නේ void කියන්නේ හරියට නිකන් ඔයාලා හිතන්න ඕනේ මේක ඇබයක් කියලා. මෙතන මේ හරි තියෙන output බටේ තමයි. හැබැයි void කියන වචනේ අපි දාන්නේ මේ මෙතනින් අපි මුකුත් return කරන්නේ නැහැ. ඒ කියන්නේ එළියට යවන්නේ නැහැ කියන එක කියන්න තමයි අපි void කියලා දාන්නේ. ඒතර void කියනකොට ඇබයක් විතර තේරුම් ගන්න ඕනේ. ඒකම මෙතන මොන හරි එළියට යනවා නම් අපි ඒක ඉස්සරහට කතා කරමු. එතකොට ඒක කොහොම හරි output බටේ කියලා හිතා ගන්න. හරිද? ඉතින් මෙන්න මේක ඇතුලේ මෙන්න මේ process එක කියලා තමයි මේ විදිහට යන දෙයක් එළියට යන්නේ. එකම දැන් ඉතුරු ටික කතා කරොත් මෙතන main කියලා තියෙනවා. මේ main කියන name එක. හරිද? ඒතකොට මේ machine එක සාමාන්‍ය නමක් තියෙනවා. එතකොට මේ machine එකේ නම තමයි main. ඒතර මේ static සහ public කියන modify මේ දෙක අපි ඉස්සරහට කතා කරමු. හරි. ඔන්න ඔය දේ තමයි මේක වෙන්නේ. හරි. ඊට පස්සේ අපි බලමු code එකට ගියොත් කොහොමද කියලා. හරි. මේ තියෙන්නේ අර මම කතා කරපු code එක. මේකේ අපි තව ටිකක් කතා කරමු මේ සාමාන්‍ය code එකක් ඇඩ කරන්නේ කොහොමද කියන එක. සාමාන්‍ය මේකෙදි අනිවාර්යෙන් මේ main method කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ දැන් ෆැක්ටරි එකක් ගත්තොත් ෆැක්ටරි එකක් ඇතුලේ මැෂින් ගොඩාක් තියෙනවා. මැෂින් ගොඩාක් තියෙනවා. හැබැයි ඒ ෆැක්ටරි ඇතුලේ එක මැෂින් එකක් තියෙන කියන්නේ main control එකක්. අන්න ඒකෙන් තමයි තව මැෂින් වැඩ කරන්නේ. ඒකට දැන් අපිට මෙතන පල්ලෙහා තව මැෂින් එකක් හදන්න පුළුවන් මෙන්න මේ වගේ. public හරි අපිට මෙන්න මේ වගේ එකක් හදන්න පුළුවන් public static void අපි දාමු මේකට m කියලා නමක්. හරිද? m කියලා මෙන්න මෙතන දෙන්න පුළුවන්. ඒතර මේ තියෙන තවත් මැෂින් එකක්. හරිද? එතකොට අපිට තවත් ඕන යටින් මෙන්න මෙතන දා ගන්න පුළුවන් public static void n කියන එක. හරිද? අපිට මෙන්න මේ විදිහට දෙන්න පුළුවන්. හරිද? මෙන්න මේ විදිහට දෙන්න පුළුවන්. ඒතර මේක ඇතුළෙත් අපිට ඕන නම් system out දෙන්න බෑ. ඒතර මේකේ ඔයාලට shortcut කෙලින්ම ගහන්න පුළුවන් නම් s out කියලා දීලා tab එක ගෙවුවම මේක කෙලින්ම එනවා. හැබැයි ඔයාලට දැනට පුරුදු වෙන්න සම්පූර්ණ ටයිප් කරන්න. හරිද? ඊට පස්සේ මේකෙදි ඔයාලට පුළුවන් අපි මොකක් කර දෙමු n method කියන එක. m method. ඊට පස්සේ මේකෙදි අපි දෙමු n method කියන එක. හරි. ඔන්න ඔය විදිහට මම දීලා තියෙනවා. එතකොට මේකෙදි අර ෆැක්ටරි එකේ තියෙන main control එක වගේ මේක ඉස්සෙල්ලම main control එක විතර ගන්න මෙන්න මේ main method එක. ඒතකොට මේක main method එක ඇවිල්ලා කෙලින්ම Java වල තියෙන දෙයක්.
එතකොට මේවා ඇවිල්ලා අපි හදාගත්තේ. එතකොට මේක මේ මෙතඩ් එක අපි හදපු යන්නේ මේක අනිවාර්යෙන් Java වල තියෙන එක. ඒ කියන්නේ අපි මොකක් හරි ක්ලාස් එකක් අපි රන් කරගන්නවා නම් අනිවාර්යෙන් මේ main කියන එක තියෙන්න ඕනේ. හරිද? හැබැයි දැන් අපි දැන් මේක මෙහෙම අයින් කරලා මෙන්න මේ විදිහට අයින් කරලා අපි මේ රන් කරන්න ගියොත් මේක තියෙනවා class A does not have a main method. ඒ කියන්නේ main method එකක් තියෙනවනේ මේක රන් කරන්න. හරිද? එතකොට ඒ නිසා අනිවාර්යෙන් අපි main method එකක් තියෙනවා. හරි. එතකොට මේකෙදි මේ දෙකත් වැඩ කරන්න නම් අපි මේ දෙක කෝල් කරන්න ඕනේ මෙතනින්. කෝල් කරන්න. ඒ කියන්නේ මේ දෙකත් වැඩ කරන්න කියලා අපි කියන්න ඕනේ. එතකොට මේ එහෙම කරන්න නම් අපිට ඕනේ නම් මේකට කෝල් කරන්න මේ නමින් කතා කරන්න පුළුවන්. හැබැයි නමින් කිව්වට විතරක් මදි. මෙතන නමයි පැරාමීටර් ලිස්ට් මේ වරහන් දෙකට අපි කියන පැරාමීටර් ලිස්ට් එක. එතන තමයි පැරාමීටර් ලිස්ට් එක දාන්නේ. එතකොට අපි මේ දෙකම තමයි දෙන්න ඕනේ. එතකොට ඉස්සරහා තව වීඩියෝ එකේ මම කියන්න කොහොමද මේක මේ නේම් කතන්දරේ. එතකොට මෙතන අපි දැනට මෙන්න මේ විදිහට දෙන්න පුළුවන්. ඔන්න ඔය විදිහට අපි කෝල් කරන්නේ. ඊට පස්සේ m method එකට කෝල් කරන්න කියනවා. ඒකම අපිට n method එකට කෝල් කරන්න ඕන. n කියලා ඒ නමයි පැරාමීටර් ලිස්ට් එකයි දීලා මෙන්න මේ විදිහට semicolon එකක් දානවා. හරි ඔන්න ඔය විදිහට දෙන්න පුළුවන්. එතකොට මේකෙදි අපි run කරලා මෙහෙම දුන්නොත් run file දුන්නාම මෙතෙන්ද hello word සහ m method සහ n method කියලා ඔන්න ඔය විදිහට output එනවා. අපි බලමු මේක කොහොමද වැඩ කරලා තියෙන්නේ කියලා. සාමාන්‍ය මම දැන් කිව්වා මේක right click කරලා run file දුන්නාම මේක main method එකක් හොයාගෙන යනවා. ඒ කියන්නේ මේකේ ඉන්න Java virtual machine කියලා කෙනෙක් ඉන්නවා JVM කෙනෙක්. ඉතින් එයා කෙලින්ම මෙන්න මේ main කෙනෙක් කෙනා හොයාගෙන යනවා. හරිද? main කෙනෙක් කෙනා හොයාගෙන ගියාට පස්සේ සාමාන්‍ය line එකක් මේකේ code එකක් වැඩ කරන්නේ එකින් එක තමයි යන්නේ. line by line තමයි යන්නේ. ඒතකොට line එක පැන තමයි යන්නේ. ඒතකොට පළවෙනියට main method එකට ආවා කියන්නේ මෙන්න මේ පළවෙනි line එකට එනවා. පළවෙනි line එකට ඊට පස්සේ මේක කියනවා අපි code කරලා තියෙන විදිහට අපි අන කරනවා system එකේ out කරන්න මේක print එකක් මෙන්න මේ hello word කියන එක. අන්න ඒක අපි කියන. ඒක කියලා අපි මේ semicolon එකෙන් අපි කියන්නේ මේ command එක මෙතනින් අවසන් කරන්න කියලා. ඒ කියන්නේ මේක කරාට පස්සේ මෙතනින් ඉවරයි. ඒක තමයි අපි semicolon එකෙන් කියන්නේ. ඊට පස්සේ ඒක අවසන් කියලා මේක semicolon එක අහුවිච්ච ගමන් මෙයා කරන්නේ මොකද? Java virtual machine එක ආයි මෙතනින් එහාට මෙහෙම read කරගෙන යන්නේ නැහැ. එයා යනවා ඊළඟ line එකට. ඒ කියන්නේ මෙන්න මේ line එකට එනවා. එතකොට එනවා m කියන්නේ වෙන machine එකක්. හරි එතකොට වෙන method එකක්. එතකොට m කියන හම්බුණා කියන්නේ මෙයා කෙලින් මෙතනින් මෙතනට එනවා. මේ හරියට එනවා. මෙතනට ආවට පස්සේ මේක ඇතුලෙන් පළවෙනි line එකට එනවා. මේකෙදි කියනවා system out දෙන්න කියනවා m method කියලා. එතකොට m method කියලා දුන්නා අර m method කියන එක එනවා. ඊට පස්සේ මෙතන semicolon නැතිනේ. ඒ කියන්නේ මෙතනින් ඉවරයි. මෙතනින් ඊළඟට යන එක. එතකොට මෙතන තියෙනවා මේ හරියට. මේ කියන්නේ public static m කියන machine එකේ අවසානය. closing bracket එක. එතකොට මෙතනට ආවා කියන්නේ මේ machine එකේ වැඩ ඉවර වෙනවා. එතකොට මෙතනට එනකොට ඊළඟට යන්නේ මේකට කෝල් කරපු තැන. ඒ කියන්නේ මේකට කලින් හිටපු තැන ඉඳන් ආවනේ කොහේ හරි දැන්. ඒ කියන්නේ මෙතන ඉඳන් තමයි මෙතනට ආවේ. එහෙනම් මෙතනින් ක්ලෝස් එක වුණාන් පස්සේ ආයෙ මෙන්න මෙතනට යනවා. මෙතනට ගියාට පස්සේ මෙන්න මේ semicolon එක හම්බ වෙනවා. ඒ කියන්නේ මේක මෙතනින් ඉවරයි. ඊට පස්සේ ඊළඟට පයින්නවා. ඊළඟට පයින්නාට පස්සේ මේ n කියන මෙතෙන්ඩ් එක හම්බ වෙනතර n කියන එකට යනවා. n එකට ගිහිල්ලා මෙතනින් පළවෙනි line එකට යනවා. පළවෙනි line එකට ගිහලා n method එක මෙන්න විදිහට output වෙනවා. ඊට පස්සේ මේකෙත් මෙන්න මේ විදිහට අවසාන line එක එනවා. ඊට පස්සේ මෙතනට එනවා. ආයි ඊට පස්සේ මේ semicolon එක එනවා. ඊට පස්සේ ඕකෙන් ගිහිල්ලා අවසාන මෙන්න මෙතනට එනවා. මෙතනට ආවා කියන්නේ main method එකේ closing එක. ඒ කියන්නේ සම්පූර්ණ machine එක ෆැක්ටරි මේකම ඉවරයි. ඒ කියන්නේ සම්පූර්ණ ප්‍රෝග්‍රෑම් එක මෙතනින් අවසන් වෙනවා. මොකද main method එකෙන් පටන් ගන්න main method එකෙන් පටන් ගන්න හැම එකටම ගිහිලා අවසානම එන තැන තමයි main method එකේ closing bracket එක. ඒතකොට එතනට ආව කියන්නේ මේ සම්පූර්ණ ප්‍රෝග්‍රෑම් එක ඉවර වෙනවා. හරි. ඔන්න ඔය දේ තමයි මැෂින් එකක් වැඩ කරන්නේ. එතකොට අද දවසේ ඔයාලා මතක තියාගන්න ඕනේ ක්ලාස් එකක් හරියට ෆැක්ටරි එකක් වගේ. එතකොට මෙතඩ් එකක් හරියට නිකන් මැෂින් එකක් වගේ. එතකොට මෙතනින් ඉන්පුට් කරනවා. එතකොට මෙතනින් void කියලා තියෙන output කරන බටේ මෙතන තියෙන name එක. එතකොට මේවා modifier public static කියන modifier මේවා ඉස්සරහට කතා කරනවා. එතකොට මේකේ අපි කතා කරා මේකේ කොහොමද ප්‍රෝග්‍රෑමින් එක වැඩ කරන්නේ මේවා මේ semicolon එකෙන් මෙතනින් අවසන් වෙනවා. එතන මෙහෙම ගිහිල්ලා ඔන්න ඉදිරිය අපි අද දවසේ කතාවක් කරා. හරි. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් ස්ටොප් කරනවා. ඉතින් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. Hi, thank you.